හායි උදාර ප්‍රොඩක්ෂන් අපි අද ගියා මෝටර් ෂෝ 2025 බලන්න. ඉතින් මේ මෝටර් ෂෝ එක තියෙන්නේ BMICH එකේ මැයි මාසේ 23, 24, 25 කියන දවස් තුනේ තමයි මේ මෝටර් ෂෝ එක තියෙන්නේ. ටිකට් එක වෙන්නේ රුපියල් 300යි. ඉතින් මේ තියෙන TVS එකේ තියෙන ස්ටෝල් එක. ඒගොල්ලන්ගේ බයික් ගෙවන්න ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. එතකොට මෙතනට ආවම කතා කරගන්න පුළුවන්. ෆුල් පේමන්ට් එක එකපාර ගෙවලා කරනවා නම් එයාලගේ ඩිස්කවුන්ට් එහෙම යනවා. ඉතින් මේ වගේ බයික්, එතකොට තව වාහන තිබ්බා. හැබැයි මට හිතුණා ගිය මෝටර් ෂෝස් වලට වඩා වාහන අඩුයි දෝ කියලා. වැඩිය ස්ටෝල්ස් තිබ්බේ නැහැ. මීට අමතරව තිබ්බා ස්ටන්ට් ෂෝ එකක් තිබ්බා. ඒක හැමදාම වගේ තියෙනවා හවසට ස්ටන්ට් ෂෝ එකක්. එතකොට බයික් වලට අවශ්‍ය ඔයිල්, වාහන වලට අවශ්‍ය ඔයිල් ඒ වගේ දේවල් ගන්න තිබ්බා. තව මෙන්න මේ වගේ ස්ටෝල්ස් තිබ්බා. ඔය පරණ බයික් ස්ටයිල් එකේ බයික් ඒ වගේ දේවල් තිබ්බා. ඉතින් මේ මෝටර් ෂෝ එක තියෙන්නේ මැයි මාසේ 23, 24, 25 කියන දවස් තුනේ තමා තියෙන්නේ. මෙන්න මේ වගේ ජෙට් ස්කි වගේ ඒවා තියෙනවා. ඉතින් මෙතන තිබ්බ මට මං හිතපු විදිහට ස්පෙෂල්ම දේ තමා අර ස්ටන්ට් ෂෝ එක. බයික් වලින් වැඩ දාන ස්ටන්ට් ෂෝ එකක් තියෙනවා හවසට. සහ සෙනඟ ඉන්න වෙලේට උදේ වරුවටත් ඒ ස්ටන්ට් ෂෝ එක තියෙනවා. ඉතින් මේ තියෙන ස්ටන්ට් ෂෝ එකේ වීඩියෝ එකක්, ඔයාලා එකක් බලන්න. උඳ හිට මග හිත කොලාලන්නේ දවසේ සතියක් මං ඉඳන් ඉඳ වේගේ ක්‍රිස්ටල් වන්දිය බ්‍රේකින් බෑඩ් මම හයිසන්බර්ග් නවත්තන්න බෑ ඉලා ගානට 100 අතුරට වේගේ කරගෙන වාර ගාන 300 වින් එක නම් රේස් වතුර වගේ 100. ඉතින් ගිය සැරේට වඩා ඇත්තටම ස්ටෝල් අඩුයි කියලා හිතුණා මේ මෝටර් ෂෝ එකේ. ඒත් ඉතින් අපි ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. Thank you for watching.